සුබ දවසක්. ඔයාලා දන්නවා හම්බන්තොට ශාන්තමේරි මහා විද්‍යාලයේ කලක් සේවය කළ සම්මානනීය කතුවරයෙක්. ඒ වගේම සංගීත අධ්‍යක්ෂකවරයෙක්. ඒ වගේම ඔහු ගුරුවරයෙක්, කතිකාචාර්යවරයෙක්, නාට්‍යකරුවෙක්, නාට්‍ය නිෂ්පාදකවරයෙක්, නවකතා කෙටි කතා කරුවෙක්, ලේඛකයෙක්, ඒ වගේම ගේය පද රචකයෙක්. අපේ ඇගේ තියෙන යම් කිසි දක්ෂතාවයක් ඔප්නංවන්න පුළුවන් දක්ෂ පුද්ගලයෙක් මට හමු වුණා. ඔහු කලක් 1978 වසරේදී හම්බන්තොට ශාන්තමේරි මහා විද්‍යාලයේ සේවය කළා. ඔහුමට හමු වුණා. ඔහු පිළිබඳ යම් කිසි කෘතඥතාවයක් පළ කිරීම සඳහා ඔහු පිළිබඳ ඇගීමක් කරන්නට මා සිතුවා. ඔහුගේ නම තරංග සමරවික්‍රම. ආයිබෝවන් තරංග සර්. ආයිබෝවන්. ඔයාලා දන්නවා අපේ තරංග සර් කියන්නේ විශේෂ පුද්ගලයෙක් අපිට හම්බන්තොට ශාන්තමේරි මහා විද්‍යාලයට. තරංග සර් කියන්න බලන්න ඔබ ගැන පොඩි කෙටි හැඳින්වීමක්. ඔබගේ ජීවිතේ පටන් ගත්තේ කොහෙන්ද? ඔබ කොහේ ඉඳලාද? අසන්නන් වඩා කැමති ඔබ ගැන දැනගන්න පොඩි විස්තරයක් කරන්න තරංග සර්. මම ඉතින් උපංගම හොරණ කන්නනවිල කියන ගමේ බොහොම පොඩි ගමේ අම්මා කුස්මාවතී කියලා ගැමි කාන්තාවක්, තාත්තා හේමපාල කියලා සාමාන්‍යයෙන් අපි ගොවියෙක්, අපේ තාත්තා හොඳ කාර්මිකයෙක් ගොවියෙක්. මම ඉස්කෝලේ මුලින්ම ඉස්කෝලේ ගිහින් කරන්විල සුගතපාල විද්‍යාලයට. හැබැයි මම දක්ෂ ශිෂ්‍යයෙක් නෙවෙයි, පසුබට ශිෂ්‍යයෙක්. අන්ති ඉස්කෝලේ මියෙක් නෙවෙයි. ඔව්. අන්ති පස්සේ පෙළි තමයි හිටියේ. මේ සාමාන්‍යයෙන් මේ ඒ යුගයේ අධ්‍යාපනයේ ඉතර මේ ඇල්බක් නේද අපිට කියනවා තේරුණා කරු. ඉතින් දාන්නේ කරගත්තා. ඉතින් කොහොම හරි මේ ඉගෙනත් ගත්තා. විශ්වවිද්‍යාලයට ගියා. පශ්චාත් උපාධිත් කරා. පත්‍රිකාචාර්යවරයෙකුත් වුණා. ඉතින් එහෙම තමයි. ඔව් මම අහලා තියෙන විදිහට ඔබ මීරිගම හාපිටිගම ජාතික අධ්‍යාපන ආයතනයේ හිටපු ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යවරයෙක්. ඔව් ජාතික අධ්‍යාපන විද්‍යාපීඨයේ මීරිගම. ඒකේ සෞන්දර්යයන් සිහිට ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යවරයා මම. ඔව්. එතකොට ඒ වගේම ඔබ සම්මානිත කතුවරයෙක්, සංගීත අධ්‍යක්ෂකවරයෙක්, ගුරුවරයෙක්, කතිකාචාර්යවරයෙක්, නාට්‍යකරුවෙක් සහ නිෂ්පාදකවරයෙක්. ඒ වගේම නවකතා කෙටි කතා කරුවෙක්, ලේඛකයෙක්, ගේය පද රචකයෙක්. එහෙම නේද? ඔව් ඔව්. මේ ඔක්කොම අපේ ජීවිතේ මේ කෙටි කාලය ඇතුළත කොහොමද කරේ? ඔබ කිසිම අභියෝගයකට මුහුණ දුන්නේ නැද්ද? අභියෝග තමයි මුළු ජීවිතේම තුනේ. අභියෝග. ජීවිතේ මුළු දෛරතුමාගේ අභියෝග තමයි. අභියෝග. ඒ අභියෝග ජය ගන්න මහන්සි ගත්තා, උත්සාහ ගත්තා, ඉගෙන ගත්තා. හැබැයි මොතල කියවුවා, හොඳ බහුශෘත මිනිස්සු ආශ්‍රය කරා. විශ්වවිද්‍යාලයට ආයතනවලට ගියා. බොහෝ ඉතින් ඇසුරුතුන් ලබා ගත්තා. ඉතින් මේ මොකෝ ගමන අරගෙන ගියා. හැබැයි මම මේ අතන ඔතන කියනෝනේ අර ලෝයින් එක දෙයකට ඒක පිළිගන්නේ නැහැ. ඒක පිළිගන්නේ නැහැ. ඒ කියන්නේ අපේ සර් සෑහෙන දේවල් අධ්‍යයනය කරලා ඒ වගේම සමත් වෙලා තියෙන සෑහෙන දේවල් වල. ඔව් මම ලියුව නවකතාවක් සාක්‍ය වංශේ කතාවක් කියලා. ඒ කතාව ලිව්වේ ඉන්දියාව ගිහිල්ලා 3 මාසයක් සිදුහත් චරිත පරිශ්‍රණයක් කරා. ඔව්. සිදුහත් කියන්නේ කවුද කියලා. ඔව්. සිදුහත් වතනේ කකරිව ඒක සාක්‍ය වංශේ කතාවක්. සාක්‍ය වංශේ කතාවක්. ඔව් හරියට හරි. ඒකම ඉන්දියාවේ ගිහිල්ලා ඇත්තම සිදුහත් කියන්නේ කවුද කියලා පරිශ්‍රණයක් කරලා තමයි ඒක ලිව්වේ. ඒ පොත ඉතින් ඒක මේ මුද්‍රණය කරේ මේ සර්සවි මුද්‍රණ ආයතනය. දැන් මම හිතේ ඒක දැන් 4 වෙනි වාගේ මුද්‍රණයද යන්නේ ඒක ලිව්වා. තව ලිව්වා මේ ලංකාවේ මුල්ම සිංහල සංගීත චිකිත්සාව පොත. ඒ පොත සුවබර දිවියකට සංගීත චිකිත්සාව. ඒ පොත ප්‍රකාශකගේ සර්සවිය දැන් ඒක මම හිතේ දැන් 7 වෙනි මුද්‍රණයේ විතර. සුවබර දිවියකට සංගීත චිකිත්සාවනේ. ඔව් මම අහලා තියෙනවා පොත. මම අහලා තියෙනවා. ඒක තමයි මුලින්ම සිංහලයේ සංගීත චිකිත්සාව ලියපු පොත. ඉතින් ඒක දැන් ඔබ දැන් මේ පොතෙන් ඇත්තටම බලාපොරොත්තු චිකිත්සාව කියලා කිව්වොත් සාමාන්‍යයෙන් මේ ප්‍රතිකාර කියන අර්ථයෙන් එන්නේ සංගීතයෙන් පුළුවන් ඇත්තටම මිනිස්සේ සුව කරන්න. අන්න ඒක මට පොඩ්ඩක් පැහැදිලි කරන්න. මේ තරම් කාර්යබහුල ජීවිතයේ
අපි දැන් උදේ යනවා හවස යනවා සෑහෙන මිනිස්සු කාර්ය බහුල පැය 24න් වෙලා තියෙන ඒකින්ද රෝගාබාධත් වැඩි වෙලා තියෙනවා. ඉතින් මේ සංගීතයේ පුළුවන් නේද මේ චිකිත්සාව තුළින් මේ පොත මාහිත ඉතා වැදගත් වෙනව නේද මේ සමාජයට? ඒක තමයි මේ mindfulness music. ඒ කියන්නේ සතිමත් භාවය සහ සංගීතය. කොහොමද භාවනාවට සංගීතය යොදාගන්නේ? බුදුහාඳුරෝ කිව්වනේ මනස සූපත් වුනහම ශරීරය සූපත් වෙනවා කියලා. ඒ නිසා සංගීතය යොදාගෙන මනස සූපත් කළා අපි මේ මොලේ තියෙන හිපෝකැම්පස් එක ඊට පස්සේ මොලේ තියෙන ශෛල මොලේ තියෙන නියුරෝන ශෛල මේවට කෝර්ටිසෝල් උත්පාදනය අඩු කරන්නේ කොහොමද? කෝර්ටිසෝල් දාඩතා අඩු කරන සංගීතය යොදාගන්නේ කොහොමද? මේන් නිරෝගී මිනිස්සු හදන්නේ කොහොමද? කයින් මනසින් හොඳ මිනිහෙක් හදන්නේ කොහොමද කියලා මේ පොතේ මම සඳහන් කරලා තියෙනවා. ඒ නිසා මොලේ තියෙන ව්‍යුහය වෙනස් කරන්න පුළුවන් සංගීතය කියන එක මේ පොතේ මම හොඳට කරලා තියෙනවා. අදත් මේ පොතෙන් තමයි ගොඩක් විශ්වවිද්‍යාල ලැබුණේ එහෙම ෆුඩ් නෝට්ස් ගන්න. ඒ කියන්නේ ඔබ සාමාන්‍යයෙන් මේ සංගීත චිකිත්සාව කියන පොතෙන් ඔබ බලාපොරොත්තු වෙනවා මේ කාර්යබහුල ජීවිතයට යම්කිසි ප්‍රතිකාරයක් වශයෙන් යම් මිනිසුන්ට යම්කිසි දෙයක් දෙන්න මේ සමාජයට. ඔව්. ඔව්. දැන් ඒකෙන් කියන්නේ මේකනේ. ඔව්. සංගීතය ඇහුවාම මිනිසුන්ගේ මනසත් එක්ක පටන් ගන්න හෝමෝන ක්‍රියාකාරීත්වය. ඔව්. මේ හෝමෝන ක්‍රියාකාරීත්වය තුලින් අර එන්ඩ්‍රොෆින් කියන හෝමෝනය හැදුනොත් එහෙම මිනිස්සු වයසට යාම එහෙම අඩු වෙනවා. අධික රුධිර පිටේ පාලනය වෙනවා. ඒත් එක්කම බ්ලඩ් සුගර් අඩු වෙනවා. ඊට පස්සේ බබා පිළිනව මේක ඇව්වොත් එහෙම ඇතුලින් තියෙන කලලය හොඳ කලලයක් බවට පත් වෙනවා. ඒ ළමයි නියුරෝන ශෛල හැදෙනවා. මේ විශාල කියනවා. ඉතින් මේ ටික මම දැන් චිකිත්සාව කියන ප්‍රෝග්‍රෑම් එකකුත් මම කරනවා. බබාව ලම්බෙන්නේ නැහැ එහෙම එකක් කරනවා. මේ ඔව්. දැන් මේ අපේ සර් මට පොඩ්ඩක් කියන්නකෝ ඔබ සෑහෙන පොතපත ලියලා තියෙනවා දරුවන්ට ලියලා තියෙනවා කෙටි කතා ලියලා තියෙනවා නාට්‍ය හදලා තියෙනවා ඔබ ලියු කතා ගැන පොඩ්ඩක් කියන්න කෙටි කතා ඒ වගේම ෂෝට් ස්ටෝරීස් කෙටි කතා ඒ වගේම නවකතා ඒ වගේ ලියලා තියෙනවා ඒ කතා තුළින් ඔබ ඇත්තටම සමාජයට දුන්නු අමතක නොවන වැදගත් සිදුවීමක් කියන්නකෝ ඔබගේ දැන් ඉතින් ඇත්තම මේ සෑම පොතක්ම මම ලියලා තින්නේ දැන් ඔය නවකතාවක් ලියවන මම ඔය සාක්‍යවංශ කතාවක් කියලා. දැන් ඒක ලිව්වේ ඇත්තම මේ බෞද්ධ සාහිත්‍යයයි බෞද්ධ දර්ශනීය දෙකක් දාලා තමයි. ඔව් ඔව්. ඒ නිසා බෞද්ධ සාහිත්‍යයෙන් කරලා තිබුණේ ඇත්තම බෞද්ධ නිර්මල බෞද්ධ දර්ශනීය සමහර තැන් වලට නිගාවක් දීපු තැන් තිබුණ බෞද්ධ සාහිත්‍ය. සාහිත්‍යකරු. ඒ නිසා මම ඇත්තම මේ සිදුහත් කියලා චරිතය උතුම් චරිතයක් බෞද්ධ දර්ශනයේ උතුම් දර්ශනයක් කියන එක මම බෞද්ධ සාහිත්‍යයෙන් පිටත්ව කතා කරා මේ පොතෙන්. මේකේ මම ලස්සනට කියනවා දැන් ඒක එක්තරා මම කියනවා සිද්ධාර්ථ කුමාරයා රජගහ නුවර ගිහිල්ලා පිණ්ඩපාතේ වඩිනවා. පිණ්ඩපාතේ වැඩලා මේ බුදු වෙන්න කලින් මේ පාත්‍රයට ලැබෙන ඒව කෑම ඔක්කොම අරගෙන නගිනවා ගිජ්ජකූට පර්වතයේ උඩට. ඒකලා උතනින් තියෙනවා මේ පැත්තේ ගලා පනින විශාල දිය දහරක්. ඒ දියදාරේ උඩම අදත් ස්නානය කරන්න බ්‍රාහ්මණයෝ. ඒක මම ඇස් දෙකෙන් දැක්කා. ඔව්. දෙවෙනි දියදාරේ බ්‍රාහ්මණයෝ නාලා රෙදි හොදලා සබන් උතුරේ ඉන්න දෙවෙනි එකේ නාන්නේ වෙලෙන්දෝ ගොවියෝ ඒ වගේ කට්ටිය. ඒ වගේ කුලයේ අය. අර පහතම අදත් නාන්නේ ජරාමතුරේ සුත්‍රයෝ කුලීනයෝ කුලීකාරයෝ අහිංසක මිනිස්සු. ඉතින් මේක මම ලියුවා. සිදුහත් කුමාරයා මේ දානේ අරගෙන තවුසා එතෙන්ට ගිහිල්ලා ස්නානය කරන උඩින් ස්නානය කරනකොට යනවා බලන්න උඩට බමුණෝ නානවා මෙයා පල්ලමට ඇවිල්ලා සුදුල නානකේම නානවා ඔව් නැහැම මේ බහක්ුණේ කෑ ගහනවා සිද්ධාර්ථ ඔයා ශාක්‍ය වංශයේ දරුවෙක් ඔයා සුද්ධෝදරගේ පුතානේ දැන් අපිට නිකා කරන්න ඔයා මේකට නාන්න එතකොට කියනවා සිද්ධාර්ථ කුමාරයා මම ශාක්‍ය වංශෙත් නෙමෙයි මම මොන වංශෙකද නෙමෙයි මම මිනිස් වංශ ඒ වගේ දෙයක් මම ලස්සනට දැම්ම ඒකරේ කුලවාදය කියන එක ඇත්තම අදත් ඉන්දියාවේ තියෙනවා ලංකාවේ තියෙනවා මේ කුලවාදයේ ඇතුළේ තියෙන මොකද්ද මිනිස්කම කියන එක තමන් ඇතුළේම ලැහැත්තිද මිනිස්සුන්ට පණිඩියක් දුන්නා මිනිස්කම කියලා කියන්නේ කුලයක් නෑ ඒ වගේ තමයි මේ තරංග සර් එක්තරා වැඩසටහනකදී මම අහගෙන ඉන්නවා කියනවා සරුංගලේ වෙසක් කූඩුව පිටරටින් ගෙන රටක් මේක ඇත්තටම ඔබ මේ වගේ සඳහනක් කරේ මොකක්ද සාමාන්‍යයෙන් යම්කිසි එපා වීමක්ද එහෙම නැත්නම් ඔබ මොකක්ද මේ ඇත්තට මේකේ සංකල්පය ඔබගේ මේකනේ
අපි උපතින්ම ඇත්තෙන්ම අපි සාක්‍ය වංශික මිනිස්සු. සාක්‍ය කියලා කියන්නේ යමක් කරන්න පුළුවන් අයනේ. කරන්න ඒකට පුළුවන්. මේ ලංකාවේ සියලුම මිනිස්සුන්ට අතෙන් යමක් කරන්න පුළුවන්. ඔව්. හිතෙන් යමක් කරන්න පුළුවන් විශාල නිර්මාණ කරා ලංකාවේ මිනිස්සු. දඬුමොනරය කියන එක හැදුවේ ලංකාවේ හිටිය ආදි සිංහලයෙක්. ඔව්. දඬුමොනරය හැදුවේ. ඔව්. උඩින් ගියේ තාක්ෂණයක් තිබුණා. එතකොට යෝධ ඇලේ අඟලයි තියෙන පහත් වෙන්නේ. ඒ අපේ වාරි තාක්ෂණය. එතකොට මාදුරෝය ජලාශය හදන්න සුද්ධ ඇවිල්ලා තැන ලකුණු කරනකොට ඊට පොඩ්ඩක් එහෙන් හම්බුණා පරණ ඩෑම් මේක කෑල්ලක්. ඒ අපේ උරුමය. එතකොට මෙච්චර ශක්තියක් තිබිච්ච මිනිස්සු සරුංගලයක් හත්කත් පිටරටින් ගේන්න ඕනේ. ඔව්. ඉස්සර සරුංගලේ හැදුවේ ගෙදර පොඩි කෝපරේෂන් එකක් තුනක්. තාත්තයි අම්මයි දරුවෝ එකතු වෙලා සරුංගලේ හැදුවේ. බට කපාගෙන ඇවිල්ලා අත තුවාල නොවෙන්න කොහොමද බටලිය පාවිච්චි කරන්නේ? තාත්තා දරුවට ඉගෙනන්නේ ක්‍රියාවෙන්. ක්‍රියාවෙන් ක්‍රියාවෙන්. අම්මා ඊට පස්සේ ඒක අලවන්න පාප ටිකක් හදලා දුන්න. පාප හැදුවේ කොහොමද? ඊට පස්සේ රැල් ටික කපන්නේ කොහොමද? සරුංගලේ උඩ යන බැලන්සිං ලෝකෙ ඔක්කොම තියෙන බැලන්සින් නේ. එතකොට බැලන්සිං. එතකොට මේ බැලන්ස් වෙන සරුංගලේ කොහොමද බැලන්ස් කරන්නේ? මේ ඔක්කොම දරුවෝ තාත්තට කියලා දුන්නේ ක්‍රියාකාරකම් තුලින්. තාත්තා කියලා දුන්න දරුවන්ට ක්‍රියාකාරකම් තාත්තත් ඉගෙන ගත්තා, දරුවොත් ඉගෙන ගත්තා. මේක අපේ තිබුණ සංස්කෘතිය. ඔව්. ඒ වගේම අද ජීවත් වෙන පරපුර ඇත්තටම රටට බරක් නැතුව ජීවත් වෙන්න ඕනේ නේද? ඒ වගේම රටට වැඩක් ඇතිව ජීවත් වෙන්න ඕනේ. නමුත් අද ඒකේ වෙලා තියෙන මේ පැත්තද මේ තරංගස? ඒක තමයි කියන්නේ මේ අද වෙලා තියෙන රටට බරක් ඇති දරුවෝ හදලා තියෙන්නේ. රටට වැඩක් ඇති තියෙන්නේ. මම කියන්නේ අපි දේශීයත්වයෙන් හිතන්න ඕනේ ජාත්‍යන්තර වැඩ කරන්නට. වැඩ කරන්න ඕනේ. හරියට. ඒකත් හිතන්න. ඔව්. අපිම ශ්‍රී ලාංකික දරුවෝ ශ්‍රී ලාංකික මිනිස්සු සිංහලෝ වේවා මුස්ලිම් වේවා ද්‍රවිඩෝ වේවා මේ ඔක්කොම ශ්‍රී ලාංකික දරුවෝ ශ්‍රී ලාංකික තියෙනවා එක දේශීයත්වයක් තියෙනවා මුස්ලිම් ආගම සම්බන්ධ වෙච්ච සංස්කෘතියක් තියෙනවා ඒක ඒගොල්ලන්ගේ සංස්කෘතිය බෞද්ධ දර්ශනේ අපේ සංස්කෘතිය කතෝලිකයන් සංස්කෘතිය මේ ඔක්කොම එකතු වෙලා හාමුදුරුවෝ වෙලා අපිට හැදෙනවා දේශීය සංස්කෘතියක් මෙන්න දේශීය සංස්කෘතිය දේ සભ્યත්වම හිතන්නට ඕනේ ජාත්‍යන්තරයෙන් වැඩ කරන්න ඕනේ. ජාත්‍යන්තරයට යන්න ඕනේ අපේ මිනිස්සු. ජාත්‍යන්තරයට යන්න නම් ජාත්‍යන්තරව හිතන්නට ඕනේ. දේශීයත්වයට එක ජාත්‍යන්තරයට යන්න ඕනේ කියලා මම විශ්වාස කරනවා. ඔව්. දැන් මම ඉතාමත් වැදගත් සම්දිස්ථානයකට එනවා ඔබගේ ජීවිතයේ සහ මගේ ජීවිතයේ. මම ඔබ අමුණ දැන්. හම්බන්තොට සාන්තමේරි දැන් ජාතික පාසල එදා මහා විද්‍යාලය. එදා ඇත්තටම මට අමතක නොවන සිදුවීමක් තියෙනවා. මම තුම්මාන්සල කියන නාට්‍යයේ චරිතයක් මම රඟපෑවා. මම ඇත්තටම චරිතයේ කිසිම ජීවිතයේ කිසිම නාට්‍යයක් විදිහට රඟපාලා නැහැ. නමුත් ඔබ මගේ ජීවිතයේ තියෙන යම්කිසි දක්ෂතාවයක් එළියට ගන්න තරම් දක්ෂ ගුරුවරයෙක් වුණා. ඒකට මම අදත් ඉස්සනම ආචාර කරනවා ඔබට. ඇත්ත වශයෙන්ම මේ නාට්‍ය ඔබ ලියන්නේ හම්බන්තොට ජාතික හම්බන්තොට සාන්තමේනි මහාවිද්‍යාලයට ඔබගේ දෙවනි පත්වීම. පළවෙනි පත්වීම නේ මට මතක ඇති දෙවනි පත්වීම ඔබගේ ජීවිත කතාවේ මම දැක්කලා ලියලා තිනවා. එතකොට මේ සාන්තමේරි මහාවිද්‍යාලයට ඔබ ඇවිල්ලා හම්බන්තොට සාන්තමේරි මහාවිද්‍යාලයේ ඔබ මේ මං හිතන්නේ මේ පාසල් කීයක් නිර්මාණය කරා. එහෙමනේ. එතකොට ඒ තුම්මන්සල සහ මිදිවත්ත නාට්‍ය ඉතා ප්‍රසිද්ධ වුණා සමස්ත ලංකා මට්ටමට යන්න තරම්. ඉතින් ඒ වගේ දක්ෂතාවයක් අපේ දරුවන්ගේ කුසලතා එළියට ගත්ත ඔබට ඉතාමත් අවංකව ස්තුතිවන්ත වෙනවා. අද මම මුළු සාන්තමේරි ජාතික පාසලේ ළමයි වෙනුවෙන්. ඒ වගේම තමයි ඔබ ඇත්තටම අපි එදා දක්වා පොතපතට බර වුණු ළමයි වශයෙන් තමයි අපි හිටියේ. ඔබ වැනි නාට්‍යකරුවෙක්, ඒ වගේම ප්‍රනාන්දු සර්, තිලක සර්, ඒ කට්ටිය ඔක්කොම අපිට ගුරු හරුකම් දුන්න තමයි. නමුත් ඔබ අපේ ජීවිතයේ අපේ ශාරීරියේ සැඟව තිබුණු යම්කිසි හැකියාවක් පිළිට ගැනීමට තරම් ඔබ දක්ෂ වුණා. ඒ දක්ෂ වීම තුලින් අපිට අදටත් අමතක නොවන සිදුවීමක් තියෙනවා සාන්තමේරි මහාවිද්‍යාලයේ තුම්මන්සල සහ මිදිවත්ත. ඔබ ඒ ගැන මොනවද කියලා? ඔගෙමනේ මම හම්බන්තොට ශාන්තමේරියට යන්නේ රජයේ මුල්පත් වීම. මම කලින් වල කරේ විද්‍යාරත්න විද්‍යාපීඨයේ පිරිවණක්. ඒකේ මම සංගීත ගුරු වෙලා හිටියා. ඒකේ මම ඉතින් ඉගෙනත් ගත්තා. ඒකේ ඉන්න රජයේ ගුරුපත්ව හම්බුනේ මුලින්ම හම්බන්තොට ජාතික මහාවිද්‍යාලයට තමයි.
එතකොට මම තංගල්ලේ අධ්‍යාපන කාර්යාලයට ගිහිල්ලා මගේ සහතික ටික බැලුවාම ඒකේ හිටියේ ඩිරෙක්ටර් හිටියේ අධ්‍යාපන අධ්‍යක්ෂක හිටියේ ඒ දවස්වල හිටියේ ප්‍රාදේශීය අධ්‍යාපන අධ්‍යක්ෂක සීටි ප්‍රනාන්දු මහත්තයා බලපුවා මෙයාව නම් පොඩි ඉස්කෝලේකට දාලා වැඩක් නැහැ. මෙයාව දාන්න ඕන ලොකු ඉස්කෝලේකට කියලා මම දැම්ම ශාන්තමේරියේ. හරිද? ශාන්තමේරියේ කියනකොට මගේ අවුරුදු 26 වයස මගේ යෞවනයේ පුදුල චමත්කාර තිබිච්ච කාලේ. ඔව් ඔව් මට මතකයි. මට අවුරුදු මම හිතේ 17යි හෝ 18යි. ඒ කාලේ. ඔව්. ඉතින් මගේ එහෙම ළමයි හිටියා. මට මගේ අලුත් ජයවත් එක්ක මේ සමස්තරංග නාට්‍ය තරගයේ ඉල්ලුම්පත දාන්න කියලා තක්කලිය එකක් කියලා තිබුණා. ශාන්තමේරියේ විදුහල්පතිතුමාට විදුහල්පතිතුමා ආරේ පොරානායක මහත්තයා මට තක්කලියක පෙන්නුවා මේ තරංග මහත්තයා අපි මේකට යමක් කරමු කිව්වා. මම අපි කරමු අපි ඉන්නේ ඇයිද වැඩ කරන්නනේ. ඉතින් විදුහල්පත නාට්‍ය මම ලිව්වා. ඔලියන් හේතු වුණා උතන මේ ශාන්තමේරියට උඩ අර පස් ඉස්සරහ පැත්ත කැත්තලින් පස්සේ අපි අර ලැබ් එකේම හැදුවේ. ඔව්. ඔය ලැබ් එකට උඩ හිටියා මේ බල්ල හොදන මහත්තයෙක්. ඔව් ඒ බුල්ජන්ස් මහත්තයා. මහත්තයා අනාරි. ඔව්. ඒ බල්ල හොද. ඔය මිදිවත නාට්‍යයේ ප්‍රධාන උනේ බල්ලෙක්නේ. බල්ලෙක් ඔව්. ඒ බල්ලගේ චරිතේ මම හිතේ රඟපෑවේ දයානන්ද. ඔව් දයානන්ද තමයි රඟපෑවේ නෑ. ඔය බල්ලට හිටියේ කාන්. අයුබ් කාන්. මේ අනිත් එක දයානන්ද හිටියේ මම හිතේ සිංහයාටනේ. එතකොට මේ ඊට පස්සේ මම ඒ බල්ලයි මිදිවත්ත කිව්වේ ලංකාව. සුද්ධෝදේ ලංකාව කියන මිදිවත්ත අල්ලගෙන මේ සුද්ධෝ කියන බල්ලෝ කියන වර්ගය මේ සාරය උරාගෙන ඊට පස්සේ විවිධ දේශපාලන මතමතාන්තර ඕකේ දේශපාලන චරිත කිපකුත් තියෙනවා. දැන් ඒ යුගයේ මට මතකයි හිටිය අගමැතිවරයෙක් නම කියන්න හොඳ නෑ. එයා හිටියේ වම් උරහිස්ස කරකවනවා. ඕකෙත් එක හරකෙක් අඳුර හිටි හරකට අඳුර වම් උරහිස්ස කරකවනවා. හරියට හරි මට මතකයි ඔය චරිතේ. ඒව ලංකාවේම මතවාදයේ ලැකච්චේ වේවා. ඉතින් කොහොමද ඔය නාට්‍ය සමස්තලංග නාට්‍ය තරගෙන් මේ ඩුමිනර ගහලා තිබුණේ. මන්තොට අපේ ළමයි ටික ඔක්කොම ඕකට ආවා. හැබැයි ඕකේ එක කොල්ලෙක් හිටියා උපුල් විජයන්ත කියන. එයාද මේ එංගලන්ත විශ්වවිද්‍යාලයක මහාචාර්යවරයෙක්. ඔව් මම දන්නවා. එතකොට ඒ නාට්‍ය සින්දු කිව්ව කොල්ල. ඔව්. හරිද? එතකොට ඕකේ නාට්‍ය හිටියේ බල්ලා අයුබ් ખાන්. ඔව්. දැන් අයුබ් ખાන් පොලිස් අධිකාරියෙක් කරලා හිටියනේ. ඔව්. එතකොට ඒ වගේ දැන් දයානන්ද කියලා කියන්නේ දැන් ලංකාවේ ඉන්න ඉහළම හොඳම මැණික් ව්‍යාපාරිකයෙක්නේ. ඔව් දැන්. අතපුරේ. එහෙමනේ ඔබත් බෙසට ලංකාවේ හොඳ සම්පූර්ණලෙන්. එතකොට මේ යුගයේ හිටිය ටික ඇත්තෙන්ම මට හිතන්න බෑ මේ කොහොමද ගියේ. හැබැයි දැන් අදත් උපුල් කියනවා අපි සර් මනුස්සකම ඉගෙන ගත්ත සර්ගේ. අපි මේ කොච්චර කියලා වැඩ කළත් ඇත්තෙන්ම සර් තමයි අපිට සෞන්දර්යය කියන අපි සෞන්දර්යවාදී දුන්නේ ඒ නිසා කියලා අදත් කියන ඒක කියනකොට අපිට පොඩි එක ලැබෙනවා එන්න තව ජීවත් වෙන්න. එතකොට මේ මිදිවත නාට්‍යයට උනේ ඒක. ඉතින් මේ මිදිවත නාට්‍ය කෙටි නාට්‍යයක් ඕකට හම්බුණා සමස්ත ලංකා දෙවෙනි ස්ථාන. හම්බුණා හම්බන්තොට දිස්ත්‍රික්කයේ හොඳම නාට්‍ය හම්බුණා. මේ උගේ වෙනකොට හම්බන්තොට ශාන්තමේරි විද්‍යාලය හම්බන්තොට විතරක් නෙමෙයි ලංකාව පුරාම හොඳ නමක් ගත්තා. එතකොට ඔය කාලේ ගම්මුදාවක හැමතැනම විරෝධාගම සමෝදාගම දයෝදාගම අර ඔය සෑම උදාගමකම උදාගම් ගීතය හම්බුනේ ශාන්තමේරි මහාවිද්‍යාලයේ. මම තමයි නිර්මාණය කරේ අපේ ඔය මේ ගායනා කරේ කවුද පරිණලා සුධර්මලා උපුල්ලා රෝහිතලා සියානි මානෙල්ලා ගෞතමීලා මේගොල්ලෝමයි ඔක්කොම මේ ඔක්කොම ඔය ගායනා කරේ. ඉතින් ඒ යුගයේ හරියම මිහිරි ඔබ විවාහ දිවියට ඇතුල් වෙලාද? නෑ එතකොට මම බත්‍රේ යවුනේ විවාහ ජීවිතේ අපි කටකාර කොල්ලෝ ඒ කාලේ. ඔව්. හරි. සර් දැන් ඒ සම්බන්ධව ඇත්තටම ශාන්තමේරි මහාවිද්‍යාලයේ ඇති කර ඒ පෙරලියට
ඒ අලුත් දෙයට නවෝත්පාදන ක්‍රමයට ඇත්තටම මම සාන්තමේරි මහාවිද්‍යාලයේ හම්බන්තොට වෙනුවෙන් අදටත් ඔබතුමාට ගෞරව කරනවා ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම තමයි දැන් මම යොමු වෙනවා වෙනත් අංශයකට. දැන් සාන්තමේරි මහාවිද්‍යාලයේ වගේම ඔබගේ ජීවිතයේ දැන් ඔබ අපච්චි. මම දන්නවා ඔබගේ දුව කියපු සින්දුවක් මට මතක් වෙනවා. තිරු නිදන යාමේ තරු පිපෙන යාමේ පුරහඳයි ඔබ අපේ අපච්චි. පහන් සිත සුමුදුයි රාත්‍රිය නිසලයි උබුදු මල් හිනෙහි. ඉතින් අපේ අපච්චිට කියන මේ සින්දුව ඔබගේ දියණිය මම මේ පෙරේද ඇහුවේ සින්දුව. ඇත්තටම මේ ඔබ අපච්චි කෙනෙක් වශයෙන් ඇත්තටම ඔබගේ ජීවිතේ කොහොමද දැන් ගත කරන විදිය මට චුට්ටක් ඔබේ පැහැදිලි කරන්න ඔබගේ දරු සුරතලුන් සමග. ඔබ දැන් මුණුපුරන් මිනිබිරියක් මට චුට්ටක් අතන කියන්න තියෙනවා. අර මිඩියොත් නැති ඉවරෙච්ච හැටි ඒකට හිටියේ විසාමිත පීම්බි තිරිල් මහත්තයා. ඔව්. මේ තිරිල් මහත්තයා මට කතා කර නාට්‍යයකට ලාවා මා ළඟට. ඔව්. කවුරුහරි මහත්තයා හිටියා. මේ දැන් ඔබතුමාගේ නාට්‍යයක් බැලුවා හරිම ලස්සනයි. දැන් මගෙන් ඔබතුමාට මොකද කරෙන්න ඕන? මං කිව්වා මේ අනේ අමතුමා මට නම් පෞද්ගලික සිටියක් ඕනේ අපේ ඉස්කෝලේ මේ ළමයින්ට රංගශාලාවක් නැහැ. රංගශාලාවක් දෙන්න තිබුවා. එහෙනම් උදේ එන්න කියන්න කරුණානායක මහත්තයාට දිසාපති කාර්යාලයට කරුණානායක මහත්තයා ඒලෙම ලක්ෂ 5ක චෙක් එකක් දුන්නා රංගශාලාවක් හදන්න. ඒක ඔබතුමාගේ පෞද්ගලික ජයග්‍රහණයක් ඇත්තට. ඒක මගේ පෞද්ගලික ජයග්‍රහණය නෙවෙයි ආදි ශිෂ්‍යයන්ගේ ජයග්‍රහණයක්. ඔව් ඔබගේ ප්‍රයත්නය තුලින් ලැබූ ජයග්‍රහණයක්. මම දැන් අහපු ප්‍රශ්නේ ඔබ අපච්චි ඔබගේ ජීවිතයේ සාමාන්‍යයෙන් ඔබ ගෙවෙන්නේ කොහොමද ඔබගේ දරුවෝ සුරුත් දැන් මට එක දුවයි ඉන්නේ ඒ දුව දැන් මේ විවාහ වෙලා ඉන්නවා ඉතින් මම ගෙදර ඉන්නේ ඉතින් මේ දුවයි නෝනයි අපි දැන් වැඩකියාවක් කරනවා සතුටුයි මම පොත් ලියනවා මම සෞන්දර්ය විශ්වවිද්‍යාලයේ බාහිරව යනවා අදලත් යනවා එහෙම වැඩ ටික කරගෙන යනවා ඉතින් මම දරුත් පොත් ලියනවා දරුත් මම මේ දවස්වල අලුත් පොතක් ලියනවා මේ කළු සුද්දාගේ හිතුවක්කාර පුත්‍රයා සනී කියලා ඒ කියන්නේ බණ්ඩාරනායක චරිතය මේ ඉස්තර තාත්තා සොල්මණ්ඩායත් බණ්ඩාර මහත්තයා කිව්වේ සනී කියලා ඉතින් ඒ තරගෙදම අලුත් පොතක් ලියලා තිනවා කළු සුද්දාගේ හිතුවක්කාර පුත්‍රයා සනී කියලා මේ පොත දැන් කියනවා ඊට පස්සේ මම සමනලයා ලස්සනයි මේ මියමැස්සා කතරක ළමා පොත් කීපයක් ලියලා තියෙනවා සඳ කිරණ ගීත සාහිත්‍ය පොත් ලියලා තියෙනවා මේ පොත් ලියන්න මට ඉතින් සහයෝගය ලැබෙනවා ඉතින් මේ කොහොම කරගෙන ඉන්න රට පුරා මට වැඩ තියෙනවා වැඩ කරනවා විශ්වවිද්‍යාල වලට යනවා ඉතින් ඔය මේ තාම ඉතින් වයසට ගියට තාරුණ්‍ය ජීවත් වෙනවා ඔබ ඒ වගේම ගීතනු නිර්මාණය කළ ටීඑන් ජයරත්න ඒ වගේම සසිකා නිසංසලා වගේ ප්‍රවීණ ගායන ගායිකාවන් ඔබගේ ගීත මේ ගායනා කරනවා. ඔබට ගායනවා. ඔව්. එතකොට මේ මෙහෙමයි. සසිකා නිසංසලා. ඔව්. ටීඑන් ජයරත්න මාත්‍යා. ඔව්. එක්බත් ජයකොඩි ඊට පස්සේ කර්තාපී දසී පීරිස් විජේ සුන්දර දේරගොඩ රවීන් අලුතෙන් කළා රවීන් කනිස්ක අලුත් ගායකයා තරුණ දවයක් තියෙන තරුණ රංගපාන්නේ එයාට සින්දුවක් කරා අරු කඩා වැටෙන හැටි දුරහසි කියලා මේ ඊබල සින්දුවක් ඉතින් ඒක ගොඩක් මම කියනවා රත්නශ්‍රී විජේසිංහ මහත්තයාගේ සරලීනුව කියන මේ ඒ කාව්‍ය සංග්‍රහය මම සංගීතවත් කරලා ළමාගේ සංග්‍රහයක් බඩපත් කරලා තියෙනවා ඉතින් ඒ වගේ තමයි ඔව් එතකොට දැන් සාමාන්‍යයෙන් ඔබතුමා මට පොඩි දෙයක් කියන්න ඔබ කොහොමද මේ ආර්ථික සංවර්ධනයේ රටකට කොහොමද සංගීතය බලපාන්නේ? බොහොම කෙටියෙන් කියන්න බලන්න. මිනිස්සු නිරෝගී වුණොත් ඔව් ඇක්ටිවිටි වැඩි වෙනවා නිෂ්පාදනය වැඩි වෙනවා. කිසිම ආයතනයක මිනිස්සු නිවාඩු ගන්නවා නම් අතිරිපයි කියලා ඕක අඩු වෙනවා. මනස සුවපත් වුණාම ශරීරය සුවපත් වෙනවා. මනස සුවපත් වුණාම නිෂ්පාදන ධාරිතාවය වැඩි වෙනවා. ඒක රට ආර්ථිකයට බලපානවා. මිනිස්සු සංයමයටපත් වුණොත් අපරාධ අඩු වෙනවා. ඒක එහෙම අඩු වෙනවා. ඉතින් ඒක තමයි කියන දේ ටික තමයි ඒ නිසා සංගීතයෙන් පුළුවන් රටක්ම නිෂ්පාදන ධාරිතාවය දුණු කරලා ප්‍රාර්ථනා වැඩි කරනවා. හොඳ නිරෝගී බව. සංගීතයෙන් පුළුවන් ආර්ථික සංවර්ධනය කරා යම්කිසි රටකට. ඒකට යම්කිසි රටක පාලකයන්ටත් මේක හොඳ පණිවිඩයක් නේද? ඔව්
පාලකයෝ කියලා කියන්නේ සිත සහ කය තියෙනයිනේ. ඔව් එතකොට පාලකයන්ගේ සිත මු르දු නම් ඔව් කය මු르දු වෙනවා. කය මු르දු වුණොත් වැඩ මු르දු වෙනවා. ඔව් දැන් ඒ ගොරෝසු වෙනවා වැඩත් ගොරෝසු වෙනෝනේ. ඒ නිසා පාලකයෝ ඉන්ද්‍රජල සංගීතයක් අහනවා නම් මොකක් අහනවා නම් ගීත සතුටු විඳිනවා නම් මොකක් කරනවා නම් ඒගොල්ලෝ හොඳ රම්‍ය වූ සුරම්‍ය වූ ජීවිතයක් හදනවා. ඒ ජීවිතෙන් රටට සුබ වෙනවා. රටට සුබ වෙනවා. හරි. මේ සුරම්‍ය ජීවිත හොඳයි. ඔබේ සැලෑ තමයි ඔබ සතුටෙන් ගත කරනවද? බොහොම සතුටෙන් ගත කරනවා. මම හිතනවා. නෑ එහෙම කියන්න බෑ. මොකද මිනිස්සුන්ට සතුටු වෙන කියන්නේ ලීසික ආකාරයක් නෙමෙයිනේ. කලදුරක් මේ සාමාන්‍යයෙන් ඔය ජීවත් වෙනවා කිසි කෙනෙක් ගැටලුවක් නෑ මට ඉතින් ගේ දුර හදාගෙන තියෙනවා යාන වාහන තියෙනවා මට මූතු තියෙනවා මිනිතුල අපි සලකනවා ඉතින් අවශ්‍ය මූතික තියෙනවා ඉතින් ඔය ජීවත් වෙනවා ඉතින් ප්‍රශ්නයක් නෑ ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ සැදෑ සමය ඔබ සතුටෙන් ගත කරනවා. ඔව් සතුට දුක සැප බෙදාගෙන හදාගෙන සතුටෙන් ගත වෙන්න නම් ඉතින් අපි නිවන් දකින්න එපා. ඒක ලීසි ඒක සිත කියන එක පැහැපත්ව කරගෙන යනවා. හරි. තනක සර් ඔබගේ කාලය ඉතාමත් වටිනවා. මගේ කාලයත් ඉතාමත් වටිනවා. මම ඔබ ගැන වෙන්ම තවත් අය මගේ හම්බන්තොට සම්බන්ධ ගොඩාක් අය ගැන මම මේ වගේ කතා කරනවා. ඔබගේ වටිනා කාලය මේ සඳහා ඔබතුමා ගත කරලා මා වෙනුවෙන් අද මේ සදෑ සමයේ ගත කරපු කාලයට ඉතාමත් ස්තුතිවන්ත වෙනවා. දැනට විනාඩි 30ක් අපි ගත කරලා තියෙනවා. ඔබගේ ජීවිත අත්දැකීම් ඒ වගේම ජීවිත අත්දැකීම් වගේම සමාජයට දරුවන්ට රටට ඉතා වැදගත්කම කියලා දීලා ඔබ කියනවා. සංගීතයට වගේම වෙනකුත් වෙනත් කතා ලියලා කෙටි කතා ලියලා ඒ වගේම සමාජයට ගොඩාක් අත්දැකීම් ඔබතුමා විසින් නිර්මාණය කරලා තිනවා. මේ අත්දැකීම් ඔබට තවදුරටත් ගෙනියන ඉදිරියට ගෙන යාමට ඔබට ශක්තිය ධෛර්යය ලැබෙන්නේ කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඔබගේ සදා සමය සතුටින් ගත කිරීමට ඔබට හැකියාව ලැබෙන්නේ කියලා ප්‍රාර්ථනා කරනවා. තව තව නිර්මාණ කරන්න ශක්තිය ධෛර්යය ලැබේවායි කියලා මම ප්‍රාර්ථනා කරමින් අදට අපි මේ වැඩසටහන අවසන් කරනවා. මෙහෙම දැන් දයරත්න මහත්තයත් මගේ ගෝලී. හැබැයි මම ඔයාලට උත්සාහ කරන්නල නැහැ. මම ඔයාලට ඉගෙනුවේ නාට්‍ය රංගපාන ඉගෙනුවා, මනුස්සකම ඉගෙනුවා, සෞන්දර්ය ඉගෙනුවා. ඔව්. ඒ නිසා මේ විශාල හතුරක් තියෙනවා මෙහෙම වගේ අපි වයසකට යනකොට දයරත්නලා වගේ අපිට ගෙනල්ලා අපේ ජීවිතයේ ඉතිහාසය කතා කරලා මේ දුන්නාම අපිට තමයි ජීවත් වෙන්නට ඒක එන්නතක් වෙනවා. ඒ නිසා මේ සියලු දේ ඔබට පිංගයි තියෙනවා. වත් මේ වැඩ කරන්න ධෛර්යය ලැබෙන්නට ඕනේ. ශක්තිය ලැබෙන්නට ඕනේ. වීරිය ලැබෙන්නට කියලා ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි අප්‍රීසියේට්. ඉතින් සහෝදර සහෝදරවරුනි තවත් මෙවැනිම වැදගත් පුද්ගලයෙක් ළඟදීම ඔබ හමුවට කියන තුරු ඔබට සුබ දවසක් සුබ සඳය සමයක් ගත කිරීමට වරන් ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරමින් ඔබගෙන් සමගන්න මම දයරත්න බණ්ඩාර. Thank you very much.